අපිට ෆෝන් එකක් ගන්න පුළුවන්ද? පුළුවන් සර්. තමුසේ. තමුසේ. බබා බබා. මේ අර අර හංසිකා. ග්‍රාම පන්තියේ හොඳම ළමයා තමා ගසාලයයි ඈත බලලා බනානා කාලා කාලා යන් සවාරි මාරි කාලා හංසිකා ඔයාගේ මක්කේ කෑවේ මං තුනේදී හංසිකා මාව දාලා යන්න එපා. අක්කේ අක්කේ. මේ ඉන්න මං නංගි. ඈ තමුසේ මොනවද මේ ක්ලාස් යනවා කියලා ඇවිල්ලා ෆෝන් කඩේක වැඩ කරන්නේ? අම්මට කියන්න එපා ඔයි. මේ දවස්වල පොඩ්ඩක් ආර්ථිකය අස්ථාවරයිනේ. මං මේ ස්ථාවර ජොබ් එකක් හොයාගත්තා. ආ ආ ආ ආ ආ තමුසේට මතකද එදා මාව අල්ලලා දුන්නා? දෙන්නම් ටොපිය. ආ මාත් කියන්නම් හංසිකා අක්කත් එක්ක ෂොප් එකට ආපු වෙලාවේ තමයි මාව අහු වුණේ කියලා. අක්කේ ඔයා ගිහින් බලන්න X26 Plus එක. හරි. මං තමුසේ ගැන ගෙදරට කියන්නේ නෑ. හැබැයි මට අඩුවට ෆෝන් එකක් අරන් ඕන. එච්චරයි. දැන් මං මේක අඩුවට අරන් දුන්නා තමුසේ ගාව කොහෙන්ද ඔය ෆෝන් ගන්න සල්ලි? තමුසේ මට දෙනවා රුපියල් 5000කට විතර හොඳ ෆෝන් එකක්. 5000ට ෆෝන් දෙන්න මේක අපේ තාත්තගේ කඩේ නෙමෙයි ඔයි. මං මෙතන වැඩ කරන්නේ. මෙතන තියෙන ඕන ෆෝන් එකක් කියන. මගේ උපරිම බලතල පාවිච්චි කරලා මං ඒක අරන් දෙන්නම්. මගේ බලතල නෙමෙයි, ස්මාර්ට් ෆෝන් ෂොප් අපෙන් ඕන ඇන්ඩ්‍රොයිඩ් ෆෝන් එකක් ගෙවන්න ගන්න පුළුවන්. විහිළුවට ගන්න එපා ඔයි. මොන හරි කරනවකෝ. විහිළු නෙමෙයි ඔයි. ඉන්නවකෝ. මේ තියෙන අර අක්කට කියපු ෆෝන් එක S26 Plus. මේකෙන් මං ලක්ෂයක් අඩු කරලා දෙන්නම්. අයියට විතරක් නෙමෙයි ඔයාලටත් අඩු කරලා දෙන්න. මේ දවස්වල සුපිරි ඔෆර් එකක් යනවා. අම්මට හොටු. මං අද තමයි තමුසේට සලකන්නේ ඈ. මේ මම එකවර සල්ලි දීලා ගත්තා වගේ තමුසේ හංසිකා ඉස්සරහ හැසිරෙනවා ඈ. හානේ. තමසේ බය වෙන්න එපා ඔයි. මං ඒක කරලා දෙන්නම්. ආ ID දෙකක් ඕනේ. තමුසේගේ එක දෙනවා. ඉතුරු එක මං දාන්නම්. ආ අක්කේ ෆෝන් එක. ඔයා නම් හරි වාසනාවන්තයි අනේ. ඇයි නංගි ඔයා එහෙම කියන්නේ? අපේ අයියා හිඟන්නෙක්ට සත පහක්වත් දෙන්නේ නෑ. ඔයාට මේ ෆෝන් එකක්ම අරන් දුන්නානේ. මොනවද ඔය කියන්නේ? බබා. අනේ ඕයි. එහෙනම් අපි යනවා ඈ. බයි. මේ ඕයි මොන ඕනත් මේ අක්කා ලස්සනයි. Thank you පැට්ටෝ. ඔයාට අර කලින් තිබ්බ ඇන්ටි කේස් එකට වඩා මේ අක්කා සෝයි. මට දෙනුනා..